Hi guys, කොහොමද ඔයාලට? අපි දැන් Kesbewa junction එකේ ඉඳලා bypass road එකට තමයි දාන්නේ. පොඩි බඩගින්නකට කොත්තු ගන්න පුළුවන් තැනකට තමයි අපි දැන් මේ යන්නේ. දැන් වෙලාව රෑ 8:00. අපි දෙන්න මේ යන්නේ bypass road එකේ තියෙන මේ දවස්වල අපේ favorite food truck එක හොයාගෙන. දැන් ඔයාලට මේ ඉස්සරහින් පේන්නේ Charu'z Truck. Kesbewa ඉඳලා එනවා නම් මේක තියෙන්නේ පාරෙන් අනිත් පැත්තේ. මෙයාලා ළඟ තියෙනවා පොඩි බඩගින්නට සෙට් වෙන best option එකක්. ඒ තමයි rice, koththu, noodles, pasta, cup. ඔන්න ඉතින් අපි මුලින්ම ඕඩර් කළා රුපියල් 290ට තියෙන chicken koththu cup එක. ඒ වගේම Charu'z special කොච්චි chicken koththu cup එක රුපියල් 300ක් විතරයි වෙන්නේ. අපි කලින් දවසක try කරලා තියෙනවා cheese koththu cup එක. ඒකත් ගොඩක් රසයි. අපි ඊළඟට order කරා chicken burger එකක්. ඒකත් රුපියල් 290යි උනේ. තව මෙතන submarines තියෙනවා 6 inch and 12 inch. අපි ගත්තේ Mexican chicken cheese submarine එකක් 6 inch. ඒක රුපියල් 450යි උනේ. ඒ වගේම අපි දැක්කා මෙයාලගේ unique burger type දෙකක්. ඒ තමයි black burger and red burger. ඒ වගේම අපිට black submarine try කරන්නත් පුළුවන්. ඒ වෙදී අපි දෙන්නගේ බඩවල දෙක හොඳටම full වෙලා තිබුණේ. ඉතින් අපි ඒ type දෙක අනිත් දවසට කනවා කියලා හිතාගත්තා. ඔයාලත් ඒව try කරලා තියෙනවා නම් අපිට comment එකක් දාලා කියන්න කොහොමද රස හොඳයිද කියලා. එහෙනම් අලුත් තැනකින් අලුත් විදියකට ඉක්මනින්ම හම්බ වෙමු. ගිහින් එන්න. bye bye.